හැමදේම හරියන දවසක් එයිද? අපෝ නෑ පුතා. හැබැයි හැම දේටම හුරු වෙන දවසක් නම් එනවා. ඔයා හිතන තරම් සල්ලි ලැබෙන දවසක් එනවද? නෑ. හැබැයි ඔයාට ලැබෙන සල්ලි වලින් ඔයා ජීවත් වෙන්න හුරු වෙනවා. ඔයා ආදරේ කරනම කෙනා, ඔයා ආසම කෙනා ලැබෙන දවසක් එයිද? අපෝ නෑ. හැබැයි ඔයාට ලැබිච්ච කෙනත් එක්ක සතුටෙන් ජීවත් වෙන්න ඔයා හුරු වෙනවා. හිත හදාගන්න. ඔයා ආස හැමදේම ලැබෙයිද? නෑ පුතා. හැබැයි ඔයාට ලැබිලා තියෙන, ඔයාට ලැබෙන දෙයින් සතුටු වෙන්න ඔයා පුරුදු වෙනවා. කවදාවත් තමන් ආස හැමදේම ලැබෙයි කියලා හිතාගෙන ජීවත් වෙන්න එපා. මොකද ජීවත් වෙනවා කියන්නේ ලැබෙන දේට හුරු වෙනවා කියන එක. ජීවත් වෙනවා කියන්නේ ලැබිලා තියෙන දේට හිත හදාගන්නවා කියන එක.